මේ දවස්වල සාමාන්‍යයෙන් අපි මිලදී ගන්න හැම ස්මාර්ට්ෆෝන් එකකම වගේ කැමරා 3-4ක්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවනේ. නමුත් ප්‍රශ්නයකට තියෙන්නේ ඒවල තියෙන 2 මෙගාපික්සල් ඩෙප්ත් සෙන්සර්, තවත් 2 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් සෙන්සර්, එහෙම නැත්නම් 2 මෙගාපික්සල් මැක්‍රෝ සෙන්සර්ස් වලට වගේ ගියාම ඒ වලින් කැප්චර් කරන ඉමේජ් සෑහෙන ක්වොලිටි අඩු මට්ටමකින් තියෙන්නේ. එහෙම නැත්නම් අපිට පාවිච්චි කරන්න බැරි මට්ටමේ රිසල්ට් එකක් තමයි ගන්න පුළුවන් වෙන්නේ. නමුත් ඕනම ස්මාර්ට්ෆෝන් එකේ ඒකේ තියෙන මෙයින් කැමරා එක සාමාන්‍ය මෙගාපික්සල් 32, 64, 108 වගේ රේන්ජ් වලින් එන හින්දා අපිට පුළුවන් නම් අන්න ඒ වගේ හයි මෙගාපික්සල් අගයකින් තියෙන සෙන්සර් එකකින්ම මැක්‍රෝ ෂොට් එකක් කැප්චර් කරන්න, අල්ට්‍රා වයිඩ් එකක් කැප්චර් කරන්න, එහෙම නැත්නම් අපිට ඒ සෙන්සර් එකටම ND ෆිල්ටර් එකක් වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන් නම් අපිට ගොඩක් හොඳ මට්ටමේ පාවිච්චි කරන්න පුළුවන් ඉමේජ් එකක් මෙන්න මේ වගේ හයි ක්වොලිටි සෙන්සර් එකකිනුත් කැප්චර් කරන්න පුළුවන්. ඉතින් ඒකින්ද අපිට කොහොමත් ස්මාර්ට්ෆෝන් එකකින් ඒ වගේ හයි ක්වොලිටි තර්ඩ් පාර්ටි සෙන්සර්ස් වලින් තියෙන ඉමේජ් කැප්චර් කරන්න බැරි හින්දා තමයි ගොඩක් අය පෙළඹෙන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකකට දාන්න පුළුවන් තර්ඩ් පාර්ටි ලෙන්ස් වලට යන්න. ඉතින් අන්න ඒකට සොලියුෂන් එකක් විදිහට තමයි අද මම ඔයාලට අරන් ආවේ. මෙන්න මේ Apexel සමාගමෙන් රිලීස් කරපු 6-in-1 කියන ලෙන්ස් කිට් එක ගැන කතා කරන්න. ඉතින් ඇත්තටම මේකේ ලෙන්සස් වර්ග 6ක් තියෙනවා. ඒකින්ද අපි මුලින්ම බලමු මේක ඇතුලේ තියෙන ලෙන්සස් වර්ග මොන වගේද කියලා. මෙන්න මේ 6-in-1 Apexel ලෙන්ස් කිට් එක ගත්තේ මම දරස් වෙතින්. ඉතින් මේ දවස්වල ගොඩක් ලොකු ඔෆර් එකක් ගියපු හින්දා තමයි මම මේක මිලදී ගත්තේ. ඉතින් මිලදී ගන්න අවශ්‍යයට මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියන්න. ඒකෙන් ගියොත් මේ ඔෆර් එක ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ Apexel 6.1 ලෙන්ස් කිට් එකේ පළවෙනි ලෙන්ස් විදිහට මම පාවිච්චි කරන්නේ මෙන්න මේකට ඇවිල්ලා තියෙන සුපර් වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක. ඉතින් මේකෙදී අපිට අංශක 140ක් කැප්චර් කරන්න පුළුවන්. ඒකින්ද අපි මුලින්ම බලමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ normal sensor එකේ. එහෙම නැත්නම් මේකේ තියෙන main sensor එකේ කොච්චර ප්‍රමාණයක් කැප්චර් වෙනවද සහ මේක දැම්මට පස්සේ මොන වගේ රිසල්ට් එකක්ද එන්නේ කියලා. දැන් ඔයාලට අයිඩියා එකක් එන්න ඇතිනේ සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රධාන ලෙන්ස් එක කැප්චර් කරන ප්‍රමාණය අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එක දැම්මට පස්සේ කැප්චර් වෙන ප්‍රමාණය කොච්චර ලොකු වෙනසක් තියෙනවද කියලා. ඉතින් ඔන්න ඔය දේවල් හින්දා තමයි අපි මේ වගේ තර්ඩ් පාර්ටි ලෙන්ස් කිට් එකක් පාවිච්චි කරන්නේ. ඔයාගේ මොබයිල් ෆෝන් එකේ තියෙන හයි රෙසොලූෂන්ම ෆොටෝ එකක් කැප්චර් කරන්න පුළුවන් ලෙන්ස් එකට දාලා දැන් අපි ටෙස්ට් කරන්න යන්නේ මෙන්න මේ Apexel 6-in-1 lens kit එකේ තියෙන Fisheye Lens එක. මොකද මේකේ අපිට අංශක 205ක් කැප්චර් කරන්න පුළුවන්. ඒකින්ද අපි බලමු ඇත්තටම ස්මාර්ට්ෆෝන් එකේ තියෙන main sensor එකෙන් කැප්චර් කරන්න පුළුවන් ප්‍රමාණය සහ Fisheye Lens එක දැම්මම මොන වගේ ඉෆෙක්ට් එකක්ද එන්නේ වගේම මොන වගේ පරාසයක් කැප්චර් කරන්න පුළුවන්ද කියලා. ඉතින් දැන් ඔයාලට තේරෙන්නේ නැතිනේ ඇත්තටම Fisheye Lens එකේ මොන වගේ දෙයක්ද කරගන්න පුළුවන් කියලා. ඇත්තටම හරියට අර Insta 360 කැම් එකක් පාවිච්චි කරනවා වගේ ඒ වගේම නෙමෙයි. ඉතින් මේ වගේ ලෙන්ස් එකක් පාවිච්චි කරලා ගොඩක් ලස්සන ෆොටෝස් සහ වීඩියෝ ෂූට් කරන්න පුළුවන්. දැන් අපි ටෙස්ට් කරන්න යන්නේ මෙන්න මේ ලෙන්ස් කිට් එකේ තියෙන CPL ෆිල්ටර් එක. CPL ෆිල්ටර් එකක් කියන්නේ ඇත්තටම circular polarization ෆිල්ටර් එකක් කියන එක. ඉතින් ඇත්තට මේකෙන් වැඩ දෙකක් වෙනවා කියලා කියන්න පුළුවන්. නමුත් අපි වගේ කෙනෙක්ට නම් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ CPL ෆිල්ටර් එකක් පාවිච්චි වෙන්නේ නැහැ. නමුත් මොබයිල් ෆෝන් එකෙන් ටිකක් වැඩිපුර ෆොටෝග්‍රැෆි කරන කෙනෙක්ට මේකෙන් සෑහෙන වැඩක් කරගන්න පුළුවන් වෙයි. ඇත්තට මේකෙන් වෙන්නේ සබ්ජෙක්ට් එකේ තියෙන 7L වගේ දේවල් අයින් කරන එක සහ අපි හිතමුකෝ බීච් එකක් ෂූට් කරනවා කියලා. ඉතින් ඒ වෙලාවේදී පල්ලෙහාට වැඩිලා තියෙන 7L වගේම අහස ටිකක් බූස්ට් කරලා අර සුදු පාට ගති චුට්ටක් කට් කරන එක. කියන්නේ ND ෆිල්ටර් එකකින් වෙන දේ නෙමෙයි CPL ෆිල්ටර් එකකින්. ඉතින් ඒකින්ද අපි බලමු ඇත්තටම දැන් නම් මේක මුහුද නිල් පාට නැහැ නිකන් අලු පාටට හුරු වෙලා තියෙන්නේ. ඉතින් මේ වගේ තැනකදී මේකේ තියෙන මේන් සෙන්සර් එකෙන් කැප්චර් කරාම එන්නේ මොන වගේ රිසල්ට් එකක්ද සහ මෙන්න මේ CPL ෆිල්ටර් එක පාවිච්චි කරාම කොහොම රිසල්ට් එකක්ද එන්නේ කියලා. ඉතින් ඒ රිසල්ට් එක ඔයාලට වෙනම මෙන්න මේ CPL
ලෙන්ස් එකේ තියෙන ඉස්සරහා මෙන්න මේ වීල් එක කරකවලා ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ සුදු පාට තියෙන හරිය සම්පූර්ණයෙන්ම සුදු කරන්නත් ඒකේ තියෙන සුදු පාට ගතිය අඩු කරලා එහෙම නැත්නම් ඒකේ තියෙන එක්ස්පෝෂර් එක කට් කරනවා. ඒ වගේ ඉෆෙක්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒකෙන්ද අපි බලමු මොන වගේ රිසල්ට් එකක්ද මෙන්න මේ CPL ෆිල්ටර් එකෙන් එන්නේ කියලා. කොමුණත් දැන් අපි කතා කරන්න යන්නේ මෙන්න මේ Apexel 6-in-1 lens kit එකේ තියෙන ND filter එක ගැන. ඉතින් මේක ඇත්තටම සඳහන් වෙනවා ND32 කියලා. ඉතින් මෙන්න මේ ND filter එකක් කියන්නේ එහෙම නැත්නම් neutral density filter එකක් කියන්නේ අපේ සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකේ lens එකට එන ආලෝකය. එහෙම නැත්නම් ඔයා හිතමුකෝ DSLR එකක් තියෙනවා කියලා. ඒකේ sensor size එක ටිකක් ලොකුයිනේ. ඒ කියන්නේ ටිකක් වැඩි ආලෝකයක් ගන්න පුළුවන්. නමුත් ප්‍රශ්නකට තියෙන්නේ ගොඩක් ලොකුවට අවුව තියෙන තැනක. එහෙම නැත්නම් ඕවර් එක්ස්පෝස් යන තැනක අපිට අවශ්‍ය කරන ෂටර් එක ඒ ස්ටෙප් එකේ තියාගෙනම සෙන්සර් එකට වැටෙන ආලෝකය කට් කරන්න තමයි මෙන්න මේ වගේ ND ෆිල්ටර් එකක් පාවිච්චි කරන්නේ. ඉතින් ඒ සිද්ධාන්තෙම තමයි මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකටත් සිද්ධ වෙන්නේ. මේකෙදී අපි මැනුවල් මෝඩ් එකට ගිහිල්ලා ගොඩක් හොඳ ලෑන්ඩ්ස්කේප් එකක් වගේ කැප්චර් කරනවා නම් එන ආලෝකයත් වැඩි නම් අපිට පුළුවන් මේ වගේ ND ෆිල්ටර් එකක් පාවිච්චි කරලා සෙන්සර් එකට වැටෙන ලයිට් එක යම් තාක් දුරකට කට් කරගෙන ගොඩක් හොඳ මට්ටමේ ඉමේජ් එකක් කැප්චර් කරන්න. ඉතින් දැන් අපි බලමු මේ වගේ ඒරියා එකක ෂූට් කරනකොට සාමාන්‍ය විදියට ෂටර් එක අඩු මට්ටමක තියාගෙන කොහොමද ගොඩක් හොඳට ND ෆිල්ටර් එක පාවිච්චි කරලා ඉමේජ් එකක් කැප්චර් කරන්නේ කියලා. දැන් අපි ටිකක් බලන්න යන්නේ මෙන්න මේ Apexel 6-in-1 lens kit එකේ තියෙන මෙන්න මේ star filter එක ගැන. කොහොම නමුත් මේක ගැන මම ඉන්න තැන නම් ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න අමාරුයි. මොකද මේකෙන් අපිට ගොඩක් low light shots ගොඩක් ලස්සනට ගන්න පුළුවන්. ඒ කියන්නේ කොහේ හරි තැනක ලයිට් එකක් තියෙනවා නම් ඒක ස්ටාර් එකක් විදියට යන්න තමයි මෙන්න මේ lens එක හදලා තියෙන්නේ. කොහොම වුණත් මේකේ තියෙන ඉස්සරහා මෙන්න මේ wheel එක කරකවලා ඒ star filter එක යන්න ඕන මොන පැත්තටද කියලා ඔයාලට තීරණය කරන්න පුළුවන්. නමුත් මම ඉන්න තැන ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න බැරි හින්දා මම පොඩ්ඩක් ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කරලා පෙන්නන්නම් මේකේ තියෙන ඉෆෙක්ට් එක මොන වගේද කියලා. කොහොමුණත් මේ ලෙන්ස් කිට් එකේ තියෙන මම පෞද්ගලිකව ආස කරන ලෙන්ස් එක තමයි මෙන්න මේ මැක්‍රෝ ලෙන්ස් එක. මොකද කියලා නම් ඇත්තටම ඕනම ස්මාර්ට්ෆෝන් එකක තියෙන මැක්‍රෝ එක සෑහෙන හොඳ තත්යකට මේ වෙනකොට අප්ග්‍රේඩ් වෙලා තිබ්බත් අපිට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන හයි රෙසොලූෂන්ම කැමරාවකට ස්විච් වෙලා මැක්‍රෝ ෂොට් එකක් සාමාන්‍යයෙන් කැප්චර් කරන්න බෑ. නමුත් මම මේකට ගොඩක් ආසුනේ මගේ අතේ තියෙන මෙන්න මේ S22 Ultra එකේ මේන් සෙන්සර් එක මෙගාපික්සල් 108ක් තියෙනවා. ඉතින් 108කට ස්විච් වෙලා මැක්‍රෝ ෂොට් එකක් කැප්චර් කරොත් මොන වගේ රිසල්ට් එකක් එයිද? ඇත්තටම මමත් මාර විදියට ඉම්ප්‍රෙස් වෙච්ච ලෙන්ස් එකක් මේක. කොහොම වුණත් මේ වලට බලා ගන්න හම්බෙන්නේ මැක්‍රෝ ලෙන්ස් එක පාවිච්චි කරලා සහ නැතුව කැප්චර් කරපු මැක්‍රෝ ෂොට්ස් වල සාම්පල් කීපයක්. ඉතින් දැන් වලට අයිඩියා එකක් එන්න ඇතිනේ මෙන්න මේ Apexel 6-in-1 lens kit එකෙන් කරන්න පුළුවන් දේවල් ගැන. ඉතින් කලිනුත් කිව්වා වගේ මගේ ආසම lens එක විදිහට මම පාවිච්චි කරන්නේ macro lens එක. ඉතින් මේකෙන් වීඩියෝ ෂූට් කරන්නත් පුළුවන් ලස්සන bokeh effect එකක් එක්ක. ඉතින් ඒවත් එක්ක බලද්දි මගේ පෞද්ගලිකව ආස lens එක තමයි මේ macro එක. කොහොම නමුත් මෙන්න මේ lens kit එක මිලදී ගන්න links ටික මම පල්ලෙහා දාලා තියන්නම්. මම මේක මිලදී ගත්තේ දරාස් එකෙන්. තාමත් offer එක යනවා. මම හිතන්නේ සෑහෙන අඩුවට ගන්න පුළුවන් දැන් තියෙන මාකට් එකේ මේක විකුණන ගාණත් එක්ක.
ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතක ඇති ඔයාලගේ දහසුත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තෙන් bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL Photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.